කලාකරුවන් කියන්නේ සම්පතක්. ඉතින් මේත් එක්ක මේ කලාකරුවන් පිළිබඳව අපේ රටේ විවිධ වෙබ් අඩවි තියෙනවා. හැබැයි මෙවුන් පිළිබඳව අපිට විධිමත් තොරතුරක් දැනගන්න ගබඩාවක් නැහැ. එතකොට ඒත් එක්කම මං දැනගන්න කැමති ආරම්භයේදීම ලාංකීය කලාව ගැන ඔබට තියෙන අදහස මොකක්ද? ඇත්තටම මේ කලාව කියන එක මිනිසාට අනිවාර්යෙන් අවශ්‍යයිනේ. අපි උපන්න දවසේ ඉඳන්ම මැරෙනකම්ම කලාව තුල අපි තුල විනයක් පාලනයක් ඇති වෙනවා. නමුත් අද රටේ තියෙන කලාව දිහා බැලුවහම එක පැත්තකින් සතුටු වෙන්න පුළුවන්, තවත් පැත්තකින් කනගාටු වෙන්න පුළුවන්. සතුටු වෙන්න පුළුවන් දේ තමයි නිර්මාණයක් ඇඟේ තියෙන කෙනෙකුට තමන්ගේ හැකියාවන් එළියට දක්වන්න පුළුවන් පහසුම අවස්ථාවක් හැටියට අද මේ වන විට මාධ්‍ය සියල්ල පාවිච්චි වෙනවා. ඒ වගේම අපිට කනගාටු වෙන්න පුළුවන් එක දෙයක් තමයි මොකද සමහර නිර්මාණ සාර්ථක නැහැ. හැම දෙයක්ම මුදලට යට වෙලා. මුදල් මත තමයි අපේ අය නිර්මාණ කරන්න අවස්ථාව උදා කරගෙන තියෙන්නේ. ඒ නිසා අපි බලාපොරොත්තු වන විධිමත් ඉතාම නිර්මාණශීලී නිර්මාණයක් රටට බිහි වෙන්නේ නැහැ. ඒ පිළිබඳව අපි කනගාටු වෙනවා.